අයිබෝන් හැමෝටම මේ කට්ටිය පිළිගන්නවා. අද සීබ්‍රේඩ් channel එකට සති වීඩියෝ එකක් කට්ටිය කියන්නේ කොහොමද P6X කියන software එක install කරන්න නැති වුනහම එන error එක fix කරන්න කියලා. ඔයාලට පේන්නේ error එක මොකක්ද කියලා. මම මෙතනදී පාවිච්චි කරන්නේ Medal of Honor Airborne. ඉතින් ඔයාලට පේන්නේ මෙන්න මේ error එක. ඉතින් මෙතනදී කියනවා අපිට අවශ්‍ය P6X එක install නැහැ කියලා. හැබැයි මේ වෙනකොටත් ගේම් ෆෝල්ඩර් එක ඇතුළේ ඇති එහෙනම් P6X කියලා මොකක් හරි දෙයක් ඇති. ඉතින් ඔයාට පුළුවන් ඒක ඉන්ස්ටෝල් කරලා බලන්න. හැබැයි එහෙම ඉන්ස්ටෝල් වෙන්නේ නැති වෙයි ගොඩක් වෙලාවට. ඉතින් ඔයාට පුළුවන් මෙන්න මේ ස්ටෙප් ටික කරලා ඒක ඉන්ස්ටෝල් කරන්න. මුලින්ම යන්න ඕනේ program file වලට. ඒ කියන්නේ uninstall and change program කියන එකට ගිහිල්ලා ඔයාගේ graphic card එකේ drives වල ඇති P6X කියලා මෙන්න මේ වගේ system software කියලා මොකක් හරි ඇති. ඉතින් එන්න එක uninstall and change කියන බටන් එක ඔබලා uninstall කරලා දාන්න. මේකෙදි ඔයා බය වෙන්න එපා. මොකද මේක ඔයාගේ graphic card එකට අවුලක් වෙයි කියලා බය වෙනවා. මොකද ඔයාගේ මේකට graphic drives download කරලා දිනවනම් මේක කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. හැබැයි එහෙම නැත්නම් මම recommend කරන්නේ ඔයා graphic drives download කරලා තියාගෙන ඉන්න මම වගේ. එහෙම වුණාම මේක අවුලක් ගියොත් එම ආයෙත් හදාගන්න පුළුවන්. ඉතින් මේක uninstall කරාම ඊට පස්සේ දැන් ඔයාලට පේනවා uninstall වුණා. ඊට පස්සේ ඔයා ගේම් ෆෝල්ඩර් එක ඇතුළට ගිහලා බලන්න. මම දැන් මෙතනදී පාවිච්චි කරනවා මගේ මේ ඩවුන්ලෝඩ් කරලා තියෙන ගේම් එකේ ෆෝල්ඩර් ඇතුළට යනවා මම. මම අර කලින් කිව්ව ගේම් එකේ Medal of Honor Airborne එකේ ගේම් ෆෝල්ඩර් එක ඇතුළට යනවා. ඉතින් ගේම් ෆෝල්ඩර් එක ඇතුළට ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මගේ දැන් මේක ඇතුළට ගියාට පස්සේ මේකේ තව ෆෝල්ඩර් ඇතුළේ මේකේ මෙන්න මේ readme කියන ෆෝල්ඩර් ඇතුළට යනවා. එතන දින P6X කියලා. ඉතින් ඔයාලට මේ වගේ ෆෝල්ඩර් එකක් ඇති ඔයාගේ ගේම් එක ඇතුළේ. එහෙම නැත්නම් ආසර graphic drives අලුතින් අප්ඩේට් කරලා පොඩ්ඩක් බලන්න. එහෙම වුණොත් එම් හරියන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඉතින් මේක වගේ මම ඊට පස්සේ P6X ආසර ඉන්ස්ටෝල් කරගන්නවා මේ ෆෝල්ඩර් එක ඇතුලේ තියෙන. මේක වට ප්‍රශ්න නැහැ. මේක ආසර මොන හරි අවුලක් ගියොත් එහෙම graphic drives ආසර ඉන්ස්ටෝල් කරගන්න. ආතන්නම ගිහලා බලන්න P6X කියලා ඇති software එක. ඒ software එක uninstall කරලා දාලා ආසරක ඔයාගේ Nvidia හරි AMD හෝ ඒවක් ඕනිම drives එකක් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. මේකෙන්දී ඔයාලට ගේම් එක ගහන්න අවශ්‍ය නම් මෙන්න වගේ එකක් එනවා නම් මෙන්න මේ තමයි ඔයාලට කරන්න වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ error එක fix කරගන්න. මෙතෙන්දී මෙහෙමත් හරි ගියනොත් එහෙම ඔයා graphic drives update කරලාද කියලා පොඩ්ඩක් check කරලා බලන්න. ඔයාගේ drives ඔයාගේ VGA card එකේ drives වලට කියලා පොඩ්ඩක් බලන්න. ඒවා updated drives දිගට. එතකොට සමහර වෙලාවට පරණ version තියෙනවා නම් අප්ඩේට් කරලා නැත්නම් ඔයාගේ සමහරකට මේ වගේ error එන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මම දැන් මේක ඉන්ස්ටෝල් කරගන්නවා. ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි හම්බුමු. හරි ඔන්න මගේ P6X version 7.7 ඉන්ස්ටෝල් ලා ඉවරයි. මම ඊතර finish button එක click කරලා ආයෙත් try කරලා බලමු මේක වැඩ කරනවද කියලා. ඉතින් ඔන්න බලමු. හරි වැඩ කරනවා. ඉතින් ඔයාලට පේනවාද මේ ගේම් එක වැඩ කරනවා. ඉතින් ඔය එහෙනම් අද වීඩියෝ එකේ මම කටි කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ P6X ඉන්ස්ටෝල් කරන P6X නෑ කියලා කියන error එක fix කරන විදිහ. ඉතින් මේක ගොඩක් වෙලාවට දැන් අලුත් ගේම් වලදී එහෙම නම් drives අවුල් යන්නේ නැහැ. මොකද අලුත් games එන්නේ අලුත් drives වලට නිසා. හැබැයි මෙතනදී පරණ ගේම් වලට තාමත් මේ වගේ error එන්න පුළුවන්. අලුත් ගේම් වලට මේක එන්න පුළුවන්. පරණ ගේම් වලට එන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේ error එක fix කරගන්න දී ගැන කටි දැනගන්න එක හොඳයි කියලා හිතන නිසා තමයි මම මේක error fix කියන මගේ playlist එකට add කරනවා. මම මේක කන්නොත් error fix videos එකක් හෝ දෙකක් ප්‍රමාණයක් ඇති. මේ වෙනකොටත් දැන් ඔයාලා දන්නේ මම මේ වීඩියෝ එක දාන මොහොත වෙනකොට කීයක් තියෙනවද කියලා මම හරියටම දන්නවා. බලන මොහොත වෙනකොට ඉතින් මම මේ විදිහට error fix කරන video series එකක් ගෙනන DLL files තව ගොඩක් දේවල් මම ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. error fix මට එන ගොඩක් ප්‍රශ්න කට්ටියත් එක්ක මම බෙදා ගන්න බලාපොරොත්තු වෙනවා. කොහොමද ඒවා fix කරගන්නේ කියන එක ගැන. ඉතින් එහෙනම් අපි අද වීඩියෝ එකේදී මම කට්ටිය කියලා දෙන්න බලාපොරොත්තු වෙච්ච දේ මම හරියට කරා කියලා බලාපොරොත්තු වෙනවා. මොකක් හරි ප්‍රශ්න තියෙනවා යට කමෙන්ට් සෙක්ෂන් එකක් තියෙනවා. කට්ටියට ඒක සාකච්ඡා කරන්න පුළුවන්. එහෙනම් අපි තවත් මේ වීඩියෝ එක හමුවෙමු. මතකද subscribe කරන්න, bell icon එක click කරන්න, notification all icon එක දෙන්න. තවත් මේ වගේම අලුත් වීඩියෝ එකක් හමුවෙමු. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. අයබෝන්.